अति गौरवणीय सदा वंदनीय महासंग्रत्न अवसराई एवगेम कृकल तुमणी एवगेम मे अवस्थावे अभी मेरा श्री मेरा सहभागी होना समग्र जन बल वेगे समग्र जन बल वेगे जाति का संविधायक अपे आदरणीय तिस्सातनायक मैत्तुमणि एवगेम मे कोलम दिस्त्रिक्के मेयुम प्रधानिया विधियट कटयुतु करन तमिळ्नाडुवे आदरणीय नायक अपे मरिक्का मैत्तुमागेन अवसराई एवगेम मुजिबरावमान मैत्तुमणि अपे मुसामिल मैत्तुमणि एवगेम अपे समृद्धि व्यापारयट शक्तिय नायकत्व दुन्न अपे पार्लिमेंटु मंत्री जगत कुमार मैत्तुमणि एवगेम अपे प्रवीण नालुवेक्वन अपे आदरणीय दमित फोनसेक मैत्तुमागेन अवसराई अनेकुत सियलुम अपे विशेषयेन मेतेंट एविल्ला इन्न श्रीलंका निदास सेवक संघमे वृत्तीय समिति ए अपे सहोदरवरु अतुलु सियलुम मंत्रीवरुनी अनेकुत सहोदरवरुनी अपे आदरणीय कोलोन्नावे सहोदर सहोदरीनी वैडिहिटियन मा हितनो अद दवसे मे कोलोन्नावे जनताव पमनक एकतु करला तमाई मरिक्का मैत्तुमा मे रस्सीम करला तीयेन अरेन गेनल्ला मेहेन गेनल्ला बस गेनल्ला पुरोला पुटु तियला हिंदोला कंड बोंड दीला गिनापु आय नेमेई अत्त वशेन सजित प्रेमदास मैत्तुमाव दिनवन्न पेला गेउना कोलोन्नावे जनताव तमाई मेतेंट अद अविल्ला इन्ने कियन एक मम आदरेन कियन्न कैमती मैं कोलोन्नावे गेन गत्तम अपे मट अमतक वेन्न ति कारणा कीपयक् तियेनवा पलवेनियेन अपे कोटिकावत्ते सद्दातिस्स नायक हामुदुरुमियै अल्लपु विहारस्थाने 88 89 वेडि तियला घातने केरुवा जयंत मल्लिमाराच्चि मैत्तुमा एक्सत् जातिक पक्षे पलासभा मंत्रीवरया रूपायणी इदिरे रूपायणी इसरा दिन पारें दानकोट पलासभा मंत्रीवरया विदियट तुवाक्कुकरु ऐल्ल वेडितिला मरला दम्मा मे आसने वीरसिंह मल्लिमाराच्चि मैत्तुमा इदा बोंबेट अहुवेला मिय गिया मे आसने मे कोलोन्नावे तेल संस्थावत् एक्क तियेन आसने अद वेनकोट मे कोलोन्नावे तेल संस्थावे सेवकयो पारट बस्सन दनकट तल्लु कल इवरयि मे आसनेट हय्य दुन्ने शक्तिय दुन्ने मे प्रदेशे वेड केरुवे मिनिस्सु मे रट हदपु आयतने कोलोन्नावे तेल संस्थाव अद एक विनाश करला दाला तियेन्ने एक विनाश के रूप कमे मेघन आदर मिनियना सिरिमा भंडार नायक मेदिनियगे तेल जन सतु पस मे प्रदेश शक्तिमत्म राज्य आयतने वेचे का अद कोंपेणी तुला हतर तेल बलट दिबीच एकाधिकार निकला विशाल परदर तीन तेल रुपया दहाय पहाल अड़वे गेला एकाधिकारी नति करला अद गिनल कोंपेणी तुन में एकम गणन दिन मेहम पौद्गलीकरण कर पुया इतिहास अभी देख के एनिसा मेवा करे रणिल विक्रम सिंह महत्या के आंडुए ए आंडुट हय्य दीर दी एन्ने पोदुजन पेरमुने जाति का संपत चुरकिन किला पुरुन दीला मिनिस्सु तमुन्ना सेर कियान कैमती आद रणिल विक्रम सिंह महत्या के सदम पाटी तमाई पुलवान श्रीलंका ओ पुलवान अभी तो तमुन्ना से रहता रटे जनता वटा पुलवान है भाई रणिल विक्रमसिंह टा बैग ये लता माई बाउगी और दो हाथलीस देखे मा मेरा रटा ओपुगल दी निकल मंकियां ने क्या मती
එතුමා එනකොට පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරු 94යි එක්සත් ජාතික පක්ෂයේ 144ක් මේ රටේ ඡන්ද එක්සත් ජාතික පක්ෂයේ අවුරුදු 30ක් මේ පක්ෂය පාලනය කරුවේ එතුමා එක නායකයෙක් හැදුවේ නැහැ අවුරුදු 30ට ඉන්න නායකින්ට ගහලා ලෙව්වා අපිට යන්න සිද්ධ වුණා යන්න සිද්ධ වුණේ සජිත් ප්‍රේමදාස මැතිතුමාව නායකත්වයට ගෙන්න ගිහිල්ලා මම මන්ත්‍රීකමක් තියලා ගියා මන්ත්‍රීකම අරන් එහාට මෙහාට පැනපු එකෙක් නෙමෙයි දාසිල් ජයසේකර කියන්නේ එදා මම එක්සත් ජාතික පක්ෂයෙන් ඉවත් වුණේ රනිල් වික්‍රමසිංහගේ කකුල් දෙක ගාව මන්ත්‍රීකමක් තියලා මට පාක්ෂිකව දුන්න මන්ත්‍රීකම මම නැවත සජිත් ප්‍රේමදාස මැතිතුමත් එක්ක මේ සමග ජනබල සන්ධානයට එකතු වෙන්නේ වෙන කාරණයකට නෙමෙයි එදා එතුමා එක්සත් ජාතික පක්ෂ නායකයා කරන්න බැරි වුණ එක පැත්තකින් තියමු අද අපි එතුමාව රටේ ජනාධිපති කරන්නයි අපි ඔක්කොම අද එකතු වෙලා ඉන්නේ කියලා මම කියන්න කැමතියි අවුරුදු 30ක් එක්සත් ජාතික පාක්ෂිකයන්ට ජනාධිපති කෙනෙක් හදන්න දුන්නේ නැහැ 2015 එතුමාට තිබුණා බොහොම පැහැදිලිව සජිත් ප්‍රේමදාස මහත්තයා ගෙනාව නම් එදා රටේ ජනාධිපති වෙන්නේ සජිත් ප්‍රේමදාස ඒකට ඉඩ දුන්නේ නැහැ මේ අවුරුදු 30ට මැතිවරණ 31ක් 32ක් පරාද වෙලා ඉවරයි. අද එක්සත් ජාතික පක්ෂය අලියා ලකුණ ඩීඑස් සේනානායක මැතිතුමාලා සිරිකොත මේ සියල්ල පැත්තකට විසිකල්ලා. මෙතනින් සිරිකොත ගාමි යනකොට තමුන්නාන්සේලා බලන්න වෙනදා තිබුණා ඩීඑස් සේනානායක මැතිතුමාගේ රූපේ අලියාගේ රූපේ එහා පැත්තේ රනිල් වික්‍රමසිංහ අද ඩීඑස් සේනානායක මහත්තයාගේ මූණට එහා පැත්තෙන් එල්ල තියෙනවා ගෑස් ටැංකියක් සිරිකොතේ අලියා යුඑන්පී අලියා පැත්තකින් දාලා දැන් ගෑස් ටැංකිය තමයි කරේ ගහගෙන යන රනිල් වික්‍රමසිංහ මහත්තයා පක්ෂේ එතෙන්ට වැට්ටුවා එක්සත් ජාතික පක්ෂය වඳ බහැපු කෙහෙල් ගහබ්බවට පත් කෙරුවා ඒක තමයි කෙරුවේ එනිසා මම තමුන්නාන්සේලාගේ ආදරෙන් ඉල්ලනවා මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකයෝ මේ දින ඡන්දේ වටින්නේ වෙන එකකට නෙමෙයි රනිල් වික්‍රමසිංහ මේ වෙනකොට රැස්වීම 30ක් අවලංගු කරලා ඉවරයි කැම්පේන් එක සම්පූර්ණයෙන් කඩාවැටලා යන යන තැම්බල විකාර කියවන දනකට පත් වෙලා තියෙන්නේ විකාර කියවන එක කොයිතරම්ද කියනවනම් තමන්ගේ ජයග්‍රහණේ පැත්තකින් තියලා දැන් කියනවා අන්රපරත් දන්න සජිත් බැහැයි කියන ඒ කියන්නේ මොකද්ද කියන්නේ? ඒ කියන්නේ ඉස්සෙල්ලා දැනගන්න ඕනේ ඉස්සෙල්ලා රනිල් පරාදයි කියලා. රනිල් දැන් ඉන්නේ හතරවෙනි තැන. මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකයන්ගෙන් මම අහනවා. තමුන්ට කියලා අවුරුදු 30කට පස්සේ නායකයෙක් ගේන්න පුළුවන්කම තියෙද්දි ගිහිල්ලා රනිල් වික්‍රමසිංහට ඡන්ද ගහලා ඡන්ද වතුරේ දාන්න නැතුව තමුන්නාන්සේලා මේ රටේ එක්සත් ජාතික පාක්ෂිකයෝ සියලු දෙනා එකතු වෙන්න ඕනේ වෙලාව මේ වෙලාව ලබන 22 සජිත් ප්‍රේමදාස මැතිතුමාව මේ රටේ ජනාධිපති කරන්නයි කියලා මම කියන්න කැමතියි. අද මේ සියලු දෙනා එකතු වෙලා ඉන්නේ දැන් මන්ත්‍රීවරු ඉන්න 80 ගණනක් දැන් ඊයේ 4-5 දෙනෙක් එක එක්කෙනා ස්වාධීන වෙනවා. රයිල් ලික්කමසිංහ තර්ජනය කරනවා මාත් එක්ක වැඩ කරන්න බැරි නම් උඹලා කැමැතිකම් මං ගලවනවා. මට කතා කරා දෙන්නේ 3 දෙනෙක් ඊයේ අදයි ඒගොල්ලෝ කියනවා මාර වැඩේ ලොක්කා මේක පරාදයි මං හව්වා එහෙනම් ඉතින් මොන බම්බුවකටද තමුන්නාන්සේලා ගිහිල්ලා ඔකා සිරින්ගගෙන ඉන්නේ අද පොදුජන පෙරමුණේ සහෝදරරුන්ට ගිහිල්ලා ඡන්ද දෙන්න කියනවා පරදින මිනිහෙකුට හතරවෙනි දන ගන්න මිනිහට පොදුජන පෙරමුණේ සහෝදරරුන්ට මං කියනවා මේ වැරද්ද කරන්න ලෑස්ති වෙන්න එපා මොකද හේතුව මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට ගහන කතිරේ මං අර කිව්වා වගේ ගඟේ දාන කතිරයක් ඒ කතිරේ ගහලා මේ රට අකර්මණ්‍ය කරන්න තව පිරිසකට ඉඩ දෙන්න හදන්න එපා මේ ජයග්‍රහණය නිවැරදි ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙක් මේ රටේ ඉන්නවා නම් ඒ සජිත් ප්‍රේමදාස මැතිතුමා විතරයි තමුන්නාන්සේලා පොදුජන පෙරමුණේ සහෝදරවරු එකතු වෙන්න අපි වටා අපි මේ රට හදන වැඩපිළිවෙල ක්‍රියාත්මක කරමු කියලා මං කියන්න කැමතියි දැන් අද
මොකද කියන්නේ රනිල් රට හැදුවා මම රනිල් හදපු රට කියන්නම් පෞගිය අවුරුද්ද විතරක් කෝටි 19000ක් තමුන්නාන්සල මේ රටේ ඉන්න අහිංසක දුප්පත් අම්මල තාත්තලා තමන්ගේ පවුලට කන්න නැතුව කනක රාබර් උග සිබ රටක් ලක්ෂ 18ක් මේ රටේ රුපියල් 7800ක් ගෙවා ගන්න වැරුවා තමන්ගේ විදුලි බිල කපලා ඒක ගෙවා ගන්න බැරුව ඉන්න රටක් ඒකෙන් 360000ක් මේ වෙනතුරු නැවත ආපහු විදුලිය ගත්තේ නැති රටක් රුපියල් 800 ගෙවා ගන්න බැරුව විදුලිය කපපුවාම විදුලිය සන්ධි කරන රුපියල් 3000 ඉල්ලනකොට ඒක ගෙවා ගන්න බැරුව ඉන්න අම්මලා තාත්තලා ඉන්න රටක් මේ රටේ ආදායම් මාර්ග කඩාවැටිලා මිනිස්සු වේල දෙවේල කකා ඉන්න දුප්පත්කමේ අන්තයටම ගිරි වුණු රටක් 2019 9%ක් තිබිච්ච දුප්පත්කම අද 23%ට බැහැලා තියෙන්නේ රනිල් වික්‍රමසිංහ 2022 ඉඳලා මේ වෙනතුරු 7.5ක් විදේශ ණය ගෙවලා නැහැ ඩොලර් බිලියන 8ක් මේ ටිකට ගෙවන්න තියෙනවා දැන් මේ අවුරුදු 2-3 එකතු කරපුවාම එයා 2028 වෙනකල් කියනවා මම 2028 වෙනකල් ණය ගෙවන්නේ නැහැ ඉතින් ඒක කාටවත් ලේසි එම චූන් එකේ ඉන්න පුළුවන් ජනාධිපති කෙනෙකුට තමුන්නාසයට වුණත් බැංකුවෙන් ගත්ත ණය රුපියල් ලක්ෂ 2යි ලක්ෂ 2 ගෙවන්න නැතුව ලබන 2028 දක්වා ඉන්න පුළුවන් නම් ෆුල් චූන් එකේ ඉන්නවා රනිල් කියන්නේ එහෙම රටක් ගැන මේ කතා කරන්නේ මතක තියාගන්න අද වෙනකොට ඩොලර් බිලියන 102යි අපේ ගෙවන්න තියෙන ණය ප්‍රමාණය ඒක 90 තිබුණේ රනිල් වික්‍රමසිංහ බලයට එනකොට 7.5ක් ගෙවන්න නැතුව ඩොලර් බිලියන 8ක් 10ක් දැන් අපි ආපහු වැඩියෙන් ණය ගෙවන්න තියෙන තැනකට තල්ලුලා තියෙනවා 2028 වෙනකොට මේ ගන්න ආණ්ඩුව කවුරු ගත්තත් ඩොලර් බිලියන 6ක් 7ක් එකපාර ගෙවන්න තියෙන තත්ත්වයක් ඇති වෙලා තියෙන්නේ ඒ රට ගැන තමයි රනිල් වික්‍රමසිංහ කියන්නේ මම රට හැදුවා පෝලිං ඉවරයි දැන් ප්‍රශ්නයක් නැහැ කියලා මතක තියාගන්න ගිය අවුරුද්ද පමණක් ජූලි මාසේ වැඩිම පිරිසක් ලංකාව අතහැර දාලා ගිය රට ශ්‍රී ලංකාව අද ගිහිල්ලා බලන්න දුබායි දේශේ මට එහෙ ඉන්න මිනිස්සු කතා කරනවා පාරවල් දිගේ අපේ හාමුදුරනේ 10-2000 මිනිස්සු ශ්‍රී ලංකාවේ ඉන්නවා සමහර කාන්තාවන්ට බබාලා හම්බෙලා ළමයි තාත්තා කවුද කියලා හොයාගන්න බෑ එයා ඇවිල්ලා කියනවා අපිට කරුණා කළා මේ ළමයා මෙහාට දීලා ඉවර කළා අපි යන්න ලංකාවට අද පොලිමේ ඉන්නවා ගිහලා බලන්න දුබායි කොන්සල් ජනරල් කාර්යාලේ පොලිම මෙන්න මෙතෙන්ට පත් වෙලා තියෙන්නේ එනිසා මං තමුන්නාන්සේට කියනවා මේ රට හදලා නැහැ මේ රට විනාශ වෙලා තියෙන්නේ ඒ නිසා අපිට අද අලුතෙන් පටන් ගන්න තියෙනවා සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ සංකල්ප යටතේ අපි වැඩපිළිවෙළ රාශියක් ඉදිරිපත් කළා තියෙනවා මේ රට අහිංසක දුප්පත් මිනිහක ඉඳලා මේ රට ගොඩනගන්න පුළුවන් වැඩපිළිවෙළ තියෙන්නේ අපි ගාව මතක තියාගන්න රනිල් වික්‍රමසිංහ මහත්තයා පෙරේද කියනවා රට හදන්න ටීම් එකක් ඕනේ නැහැලු මම එතුමාට කියනවා කරුණා කරලා ගිහිල්ලා බලන්න ජේ.ආර්. ජයවර්ධන මහත්තයාගේ පොත්තුනම මම කියලා දිනවා චරිතාපදානේ වෙළුම පළවෙනි එක ගිහිල්ලා රනිල් වික්‍රමසිංහ මහත්තයා තමන්ගේ මාමගේ පොත කියවලා එන්න ඒ පොතේ තියෙන්නේ මොකද්ද ජේ.ආර්. ජයවර්ධන මැතිතුමා කියනවා මම ජනාධිපති ක්‍රමය හැදුවේ තනියම රජ කරන්න නෙමෙයි කණ්ඩායමක් එක්ක රජ කරන්න කණ්ඩායමත් එක්ක වැඩ කරන නායකයෙක් තමයි රටේ ජනාධිපති කියන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට අමතක වුණාට මේක හදපු ජේ.ආර්. ජයවර්ධන මැතිතුමාට ඒක අමතක වුණේ නැහැ ඒ නිසා අපි කියනවා සජිත් ප්‍රේමදාස කියන්නේ ඒකාධිපති නායකයෙක් නෙමෙයි තනියම වැඩ කරන්න හදන මිනිහෙක් නෙමෙයි එතුමා ගාව තමයි ශක්තිමත්ම කණ්ඩායම හොඳම කණ්ඩායම වැදගත්ම කණ්ඩායම උගත්ම කණ්ඩායම වැඩකාරවට ගින්නේ අපිත් එක්කයි කියලා මං තමුන්නාසයට කියන්න කැමතියි එනිසා ඒකට හයිය දෙන්න අද මේ රටේ මේ ජාතික ජනබලවේගයේ සහෝදරවරු රටට කරපු විනාශේ තමුන්නාසයට මුලින් ඉඳලා කියලා දෙන්න ඕනේ මොකද හේතුව අද අවුරුදු 40ට අඩු ළමයි අද අවුරුදු 40ට අඩු දරුවෝ මේ අය දන්නේ නැහැ ඉතිහාසෙ සිද්ධ වුණ දේ ඉතිහාසෙ මොකද්ද වුනේ කියලා කවුරුත් දන්නේ නැහැ අපි දන්නවා තමුන්නාසයට මෙතන වැඩි හිටියෝ දන්නෝ අපි රෑට ලයිට් නැති කරනවා හවස 5 වෙනකොට සමහර දවස්වල සති ගණන් විදුලිය නැහැ මේ ප්‍රදේශවල පාර යන්න බයයි පාංගෙඩියක් ගන්න එළියට බහින්න බයයි එක කඩේක පමණක්
උදේ ඇවිල්ලා කිව්වා තුන්ඩුව දීලා කිව්වා කඩේ වහපන් කියලා. ආණ්ඩුවෙන් පොලිසියෙන් ඇවිල්ලා කිව්වා කඩේ අරපන් කියලා. මේකේ තර්ජනය වැඩි වුණ දැන අර මනුස්සයාට කරගන්න දෙයක් නැතුව ගියා. පොලිසියෙන් ඇවිල්ලා ලෑලි ටික අරන් ගියා කඩේ. ගැහුවා බෝඩ් එකගේ මනුස්සයා කඩේ වසායත මොකද මෙරුම් කඩනවා කඩේ වැහුවේ නැත්තම්. කඩේ වසායත ලෑලි ටික පොලිසිය ඇත කියලා ගැහුවා. ඒ තරම් බය ජීවතුන් යුගයක්. එනිසා ඒගොල්ල කරපු දේවල් මං කියන්නම් එකින් එක. මොකද මේවා කියන්නේ නැතුව හරියන්නේ නැහැ. මේවා මිනිස්සුන්ට තේරෙන්න ඕනේ. මම කියන්නේ කැමති අපේ හාමුදුරුවරු ස්වාමින්දයන් වහන්සේලා අද ගිහිල්ලා පිරිත් නූල් බඳිනෝ, අද ගිහිල්ලා දනදා වහන්සේ වඳිනෝ, අද ගිහිල්ලා රුවන්වැලි මහා සෑයේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා ගාව වටේ ඇවිදිනවා. අඬ සහෝදරයා ඒගොල්ලන්ගේ අය තමයි ඉස්සල්ලාම එල්ටීටි එකට කලින් මේ රටේ අපේ දළදා වහන්සේ වැඩ හිටින දළදා වහන්සේට පහර දුන්නේ. එහෙම අය තමයි අද ගිහිල්ලා හාමුදුරුවන්ට වැඳලා පිරිත් නූල් බැඳගන්නේ. එයා කියන්නේ නිරාගමිකයි කියලා. අර හේවගේ කියලා සහෝදරයෙක් කිව්වා කොස් ගහකට බුදු හාමුදුරුවෝ පිට තිබ්බනම්, පොල් ගහකට පිට තිබ්බනම් අපිට පොල් කන්න හම්බෙන්නෙත් නැහැ, කොස් කන්න හම්බෙන්නෙත් නැහැ කියලා අපේ හාමුදුරුවනේ කිව්වා. එහෙම කියපු අය ඊට පස්සේ මම දන්නම් දැක්කා බිමන් රත්නායකමැතිතුමාත් ඔය වගේම කතාවක් කියලා තියෙනවා. මේ රටේ සිංහලකම බෞද්ධකම ගැන කතා කරන්න අපිට අයිතියක් තියෙනවා. අපේ අනිත් ජාති නාගම් අපි ආරක්ෂා කරන්න ඕනේ. එයාටත් හයිය දෙන්න ඕනේ, ශක්තිය දෙන්න ඕනේ. හැබැයි මතක තියාගන්න අපේ සිංහලකම බෞද්ධකම නැති මිනිහෙක් මේ රටේ නායකයෙක් වෙනවා නම්, නිරාගමික මිනිහෙක් මේ රටේ නායකයා වෙනවා නම්, අතේ නූලක් බඳින එක ලැජ්ජාවක් කියලා හිතන මිනිහෙක් මේ රටේ නායකයා වෙනවා නම්, හාමුදුරුවන්ට දන ගාල වඳින එක බැරද්දක් කියලා හිතනවා නම්, ලැජ්ජාවක් කියලා හිතනවා නම්, එහෙම මිනිස්සුන්ට ඡන්දේ දීලා තමුන් නාසර මේ රටේ අනාගතය බාර දෙන්නේ නිරාගමික ආගමක් නැති මිනිස්සුන්ට. ඒ මිනිස්සුන්ට මේ රට කරන්න බෑ. මතක තියාගන්න. ඒ නිසා කොටිකාවත්තේ සද්දාතිස්ස හාමුදුරුවෝ ඇතුළු හාමුදුරුවෝ 30 දෙනෙක් ඝාතනය කරපු අය අද මේ කතා කරන්නේ. කතෝලික පියතුමන්ලා දෙන්නේ ඝාතනය කෙරුවා. රාජ්‍ය සේවක 487ක් ඝාතනය කෙරුවා. අධ්‍යාපනඥයන් 52ක් ස්ටැන්ලි විජේසුන්දර මහාචාර්යතුමා අපේ කොළඹ විශ්වවිද්‍යාලේ එතුමා ඇතුළු 52ක් ඝාතනය කෙරුවා. වරද මොකද්ද? සේවයට එම්. ඊළඟට හමුදාවේ 209ක්, දේශපාලඥයෝ 70ක්, පොලිසිය නිලධාරීන් 342ක්, මුරකරුවන් 98ක්, ළංගම බස් 553ක්. අපිට යන්න එන්න බස් ගන්න අපේ හාමුදුරනේ. නමුත් බස් 553ක් ගිනි තිබ්බ මොකටද? කාගෙන් පලිගන්නද? මේ රටේ දේපළ විනාශ වුණේ එහෙමයි. අවුරුදු 76ක ශාපය ගැන කතා කරන අය මේ අවුරුදු 3-4 ඇතුළත කරපු විනාශය අපිට ගණන් කළා නිම කරන්න බෑ. රජයේ වාහන 113ක්, ඩිපෝ 15ක්, පුද්ගලික වාහන 29ක්, දුම්රිය 16ක්. යන්න එන්න දුම්රිය නැතුව ඉන්න කාලේ දුම්රිය මාර්ග 12ක්, දුම්රිය ස්ථාන 24ක්, තැවල් කාර්යාල 18ක්, පණිවිඩ උමාරු මධ්‍යස්ථාන 12ක්, ගෝයජන මධ්‍යස්ථාන 4ක්, තේකම්මල් 73ක්. මං කියන්නේ කැමති මීට අමතරව අලුත් ලයිස්සුවක්. උසාවි ගැන කතා කරන්න දෙන්නේ ඒවා විනාශම කෙරුවා. ගල්ගමුව මහජන බැංකුව ඉස්සලම කැඩුවා, ලක්ෂ 20ක් ගත්තා එකෙන්. මරදගාමුල මහජන බැංකුව කැඩුවා, ලක්ෂ 35ක් ගත්තා එකෙන්. දිගන ලංකා බැංකුව කැඩුවා, ලක්ෂ 60ක් ගත්තා එකෙන්. මොරටුව මහජන බැංකුව කැඩුවා, ලක්ෂ 60ක් ගත්තා එකෙන්. කඩුවැද්ද ලංකා බැංකුව ගත්තා, කැඩුවා ලක්ෂ 82ක්. වැල්ලවත්ත බැංකුවෙන් කොල්ලකෑ රත්තරන් මලු සංඛ්‍යාව 13ක්. ඒ ඔක්කොම දමිළ ජනතාවගේ රත්තරන් තියලා තිබිච්ච ඒවා. මීට අමතරව බැංකුවල ප්‍රධාන ශාඛාවන් 62කින් මුදල් රම්බාණ්ඩ කොල්ල කෑවා. මේම කොල්ල කාපේ උන් ටිකක් තමයි දැන් ඇවිල්ලා මේ අපේ අනිත් දේශපාලකයන් බැන බැන රට හදන්න පුළුවන් කියලා කතා කරන්නේ. ඒ නිසා මම තමුන්හසට කියනවා කරුණා කරලා මේ අයගේ පැටිගිරිය හොඳින් හොයලා බලන්න. මේ අයට කිසි වැඩපිල්ලක් නැහැ. අනුරදිනායක සහෝදරයම කියන එක දවසක IMF එකත් එක්ක ඉඳගෙන ගොඩ ගිය රටක් නැහැ කියලා. දැන් කියනවා ගිය සතියේ අපි IMF එකෙන් ඉවත් වෙන්නේ නැහැ. දැන් අලුත් කතා ටිකක් කියන්නේ. දැන් කියනවා දේශපාලඥයන්ට වාහන පමිට් දෙන්නේ නැහැ කියලා. ඔය 41ක් 39ක් පාර්ලිමේන්තුවට ආපු වෙලාවේ
ඔය හැම කෙනෙක්ම වාහන පර්මිට් එක ගත්ත අපේ හාමුදුරුවනේ. වාහන පර්මිට් එක ගත්තා. ඩොලර් 62500ක වාහනයක් ගත්තා. මල්ලඟ තියෙනවා සාක්්‍ය දෝ ඔප්පු කරන්න. අඬ සහෝදරතේ වාහනේ ගත්තා. කොහේ වාහනේ දැන්? ඒ වාහනේ වික්කා. විකුණලා තමයි ඩබල් කැබ් අරන් දුන්නේ. දැන් අනික් කඩේ තමයි කියන්නේ මන්ත්‍රීවරුන්ගේ වාහන අවලංගු කරනු ලැබේ. පර්මිට් අවලංගු කරනු ලැබේ. රාජ්‍ය සේවකයන්ගේ පර්මිට් අවලංගු කරනු ලැබේ. දැන් කතා කරන්නේ එහෙම. ඒ නිසා මතක තියාගන්න. මේ අය කියන්නේ එකක්, කරන්නේ තව එකක්. ඒ ක්‍රියාවලිය තමයි ඉස්සරහට යන්නේ. ඊයේ කියලා තිබුණා අඬ සහෝදරයා. එයා ජනාධිපති වෙනවා නම් දින 52ක් බහුවෙන්දම් පාර්ලිමේන්තු විසිරුවනවා. දින 52ක් ඒගොල්ලෝ තනියම ආණ්ඩු කරනවා කියලා. ආණ්ඩු කරන්න කවුද ඉන්නේ ඒගොල්ලෝ ගාව? අඬ සහෝදරයා ජනාධිපති කියලා හිටමු. තව 3 දෙනෙක් ඉනවා පාර්ලිමේන්තුවට. කැබිනට් 20 කැබිනට් එක දිනවලු 25ක් දින 52ක් රටක් පාලනය කරන්න ආණ්ඩුවක් නැතුව යනවා. මතක තියාගන්න. කැබිනට් මණ්ඩලයක් නැහැ. පාලනය කරන්නේ කවුද? ඒගොල්ලන්ගේ කොට්ටාස සභාවල ඉන්න නායකයෝ. කොට්ටාස සභාවල ඉන්නේ කවුද? අමු රස්සියාදුකාරයෝ. මේ කොළොන්නා වාසනේ ජනතා විමුක්ති පෙරමුණේ කොට්ටාස සභාව කියන්නේ රස්සියාදුකාරින්ගේ තිප්පොළ. ඒ කට්ටියකින් තමයි රට පාලනය කරන්න හදන්නේ. කොහොමද දෙයිද? මාස දෙකක් තිස්සේ මේ රට ජනාධිපතිවරයෙක් එක්ක අනිත් විදිහට පාලනය කරුවොත්. ඒ නිසා මම තමුන්නාසලගේ ඉල්ලනවා